යාළුවනේ ඉතින් අද ප්ලේ කරන්න යන්නේ රොප් හීරෝ. අඩෝ සිරාට මේක නම් මචං සුපිරි සුපිරි මොබයිල් ගේම් එකක්. අපි ඉතින් මේක ප්ලේ කරලා බලමු. අඩෝ සිරාට මේ මොකද්ද බං කියන්නේ? ගහන්න කියලාද? අඩෝ පිස්ටල් එකක් තියෙනවා. වෙඩි තියලා දාමු මචං. ආ ආ මේ මොකද්ද මේ වෙන්නේ? අඩෝ සිරාට මාත් වැටුණා ඌත් වැටුණා. මොකද්ද බං ඒ වුණේ? අනේ මන්ද බං මොකක් හරි වුණා. ඌ මගේ ඇඟ උඩ ඉන්න හින්දාද? මොකෝ වෙන්නේ? ආ ඌ තාම නෑ මැරිලා නෑ. හරි ඌ මලා අපි බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. අඩෝ සිරාට අර කාර් එක එලවගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් යමු. බලන් ඉන්න ඕන දෙයක්ද මේක ආ? හරිද? යමන් බලන්න මොකද වෙන්නේ කියලා බලන්න. අඩෝ සිරාටම මිෂන් එක ඉවරද? මං හිතුවේ තව තියෙනවා කියලා. කමක් නෑ. අපි බලමු මොකෝ කරන්න තියෙන්නේ කියලා. මං මේක යාළුවනේ මීට කලින් ගහලා තියෙනවා. හැබැයි මට දැන් මතක නෑ. මීට අවුරුදු දෙකකට වගේ කලින් මං හිතුවා ඉතින් ඔයගොල්ලන්ට මේකේ වීඩියෝ එකක් දාන්න. අපි ඉතින් අද ඉතින් අන්න තියෙනවා මං දැක්කා හෙලිකොප්ටර් එකක්. කැම්ප් එකක් බං හමුදාවේ. අන්න ඒක හෙලිකොප්ටර් එක උස්සන්න තමයි මචං තියෙන්නේ. ඉතින් සුපිරිම චොපර් එකක්. අඩෝ සිරාට පොලිසියෙන් ඇවිස්සුනා නේද? ඉතින් මට මොකද බං? මට වැඩක් තියනවාද? ඉතින් හෙලිකොප්ටරේ උස්සමු. ඒ මොකද්ද ඒ වුනේ? අඩෝ සිරාටම ඉක්මනට යමන් යාළුවනේ. ඔව්. What the hell? ඉක්මනට උඩට යමු යාළුවේ. අම්මේ මං හිතුවේ හරිම තමයි කියලා. අපි ඉතින් අද චොපර් එක උස්සලා පැයින්න තමයි තියෙන්නේ. අපි ගිහින් බලමු. අන්න අතන මචං තියෙනවා චොපර් එක. දැක්කනේ අතනින් ආමි කැම්ප් එක වට වෙලා මාව තමයි ඉතින් ඔය හොයන්නේ. එහෙම පුළුවන් ද බං මාව හොයන්න? ඕන් බලපන් හැකියාව. මං අද ඉතින් හෙලිකොප්ටරේ උස්සනවා යාළුවනේ. මොකද්ද බං වටේ යන්නේ ඉක්මනට ඔක නැගපන්. අන්න එහෙම. හරි යාළුවනේ ඉතින් අද උඩ තමා. අඩෝ මං හිතුවේ හෙලිකොප්ටරේ සකබුන් සකබලස් වෙයි කියලා. හරි ඉතින් යාළුවනේ හෙලිකොප්ටරේ ඉස්සුවා. දැන් ඉතින් හෙලිකොප්ටරේ ඉතින් ඉස්සුව එකේ අපි බලමු උඩටම ගිහිල්ලා වෙන මොනවා කරන්නද? හරි ඉතින් මං මේකේ අනිත් වීඩියෝ ටික එවන්න අනිවාර්යයෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් කොබ්ලෝ අදට ගියා.